Hi guys, අද අපි හයික් එකක් යන්න ඉතින්නේ පොළොව මට්ටමින් උඩ නෙමෙයි පොළොව මට්ටමින් යටට. so නිල්දිය පොකුණ බලන්න යන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් අය නිල්දිය පොකුණ ගැන විස්තරයක්. so first my experience එක කට්ටියගෙම භයංකාර සීන් එකක් තමයි දෙන්නේ. ඒත් interesting එකක් වෙයි. so ගයිඩ් අයියා ඉන්නවා. උතනින් ලනු දාලා තමයි යන්න තියෙන්නේ. මේ මීටර් 500ක් වගේ තියෙන කතාවක් තමයි කියන්නේ. එහෙනම් පල්ලෙදියම වෙනවා. ඇත්තටම ප්ලෑන් කරේ නෑ මේක මුලින්ම එනකොට. ඇත්තටම ප්ලෑන් කරපු ඒවා වැඩි යවෙන්නේ නෑ. මේක කලින් දවසේ රෑ තමයි ප්ලෑන් කරේ යාළුවෝ සෙට් එකට කියලා යන්න මෙහෙම කියලා කරන කට්ටියම සෙට් වුණා. ඉතින් ටක් ගාලා බඩු ටික ලෑස්ති කරගෙන කියලා පෙටා වලට 12 වෙනකොට අපි මං හිතන්නේ සෙට් වුණා. 12ට සෙට් වෙලා කට්ටියත් එක්කම වෙලා බදුල්ල බස් එකෙන් අපි 12 මාර විතරදී පිටත් වුණා. එලා අපි හරියටම බැස්සේ දියතලාව කැම්පේන් එක ඉස්සරහා. කැම්ප් එක ඉස්සරහා බැහැලා මගේ වාහනේ දාලා තිබ්බේ ඒකේ හොස්පිටල් එකේ. ඉතින් ඒකත් අරගෙන කට්ටිය කෙලින්ම ගියේ අපි රාවණා කේව් එක ළඟට. කට්ටියත් එක්ක එකතු වෙලා කෙලින්ම මං හිතන්නේ 9 මාර වෙද්දී අපි කේව් එකට ගියා. කොහොම හරි පැයක් විතර හයික් එකක් තිබ්බ මීටර් 600ක් විතර ඇතුළට යන්න තිබ්බා. ඇත්තටම හිතුවේ නෑ නිල්දිය පොකුණේ යන්න පුළුවන් වෙයි කියලා. මොකද නිල්දිය පොකුණ කියන අපේ බකට් ලිස්ට් එකේ තිබ්බ টොප්ම එක ඩෙස්ටිනේෂන් එකක්. ඉතින් මුල්දී බල දැක්කම ඉතට බය හිතුණා මේක යන්න පුළුවන් වෙයිද කියලා. ඊට පස්සේ ඕන දෙයක් කරන්න කියලා බැස්ස කට්ටියත් එක්ක. මුල් ටික බහින්නකොට තමයි පොඩ්ඩක් පොඩි මේකක් බයක් දැනුනේ. ඉනිමගත් ලෙස්සනවා. ඉනිමගත් තිබ්බා. ඊට පස්සේ රෝප් එකක් තිබ්බා. කොහොම හරි ඒක ඇතුළට බහැලා විනාඩි 45ක් පැයක් විතර අපි ගියා නිල්දිය පොකුණට. ඇත්තටම අපි අහලා තියෙන්නේ රාවණා කේව් කියන්නේ රාමා සීතාව අරගෙන ඇවිල්ලා එයාව හංගන් හිටපු ගුහාව කියලා. ඇත්තට මේක තාම විද්‍යාත්මක ඔප්පු කරලා නැති වුණත් ඒක ඉතින් අපිට බහිද්දි තේරෙනවා මොනවා හරි මේක ඇත්තත් වෙන්න පුළුවන්. මොකද අඩි ගාණක් යට පොළොවක ඒ වගේ ලොකු ගුහාවක් තියෙන එක ටිකක් හිතාගන්න බෑ. ඉතින් අපි දන්නේ නැහැ කොහොමද කියලා. ඉතින් නිල්දිය පොකුණට ගිය ගමන් ඉතින් වෙච්ච ඔක්කොම මහන්සිය වගේ කියන්නේ නැහැ. නමුණුකුලයි මේ ගැප් එක දෙන්න සම්බන්ධව ජීත් එක දැනගන්න තියෙන කබි ටික ඇස්කෙන්නේ නැති ගැප් එක කදු නැගලා තියෙනවා. but I must say කදු වලට වඩා මේක නම් ඒ කියන්නේ මං හිතුවා මම බය වෙන එකක් නෑ කියලා. because මං කදු නැගලා තියෙනවා බහැලා තියෙනවා. මං හිතුවා ඉතින් මේක ඇත්තට බය වෙන එකක් නෙමෙයි කියලා. but පළවෙනි තනින් ඇහැලා යන ඒ චුට්ට කකුල් දෙක ඇත්තම කිව්වොත් ගැහුණා. තාමත් ගැහනවා කියද්දි. but
ගොඩක් ෂොට් ගන්න අමාරු වුණා because කරුවලයි අනික අත් දෙකම ඕනේ අපේ ගයිඩ් කිව්වා ෆෝන් වැඩි හරියන්නේ නැහැ මොකද ජීවිතේ වටිනවා so ඒක ඇත්තටම risky so I must say this is something really remarkable experience සුපිරි නිල්දිය පොකුණත් අපි ළඟට යනකම්ම පෙවුන්නේ වතුර කියලා and ඇස් දෙකට පේන්නේ එච්චර ගැඹුරු නැහැ කියලා but එච්චරටම clear so I don't know remarkable I don't know I have no words I have not seen something like that and among all the sceneries I have seen this is totally different and unique very unique so I'm glad that we came then අපි ගයිඩ් අයියා ගෙදර යනවා දවල්ට කාලා දියල්ලකින් නාන්න තමයි හිතන් ඉන්නේ නාලා අපි බණ්ඩාරවැල පොඩි රිසෝට් එකක තමයි නතර වෙන්නේ so එතනින් අපේ ජර්නි එක ඉවරයි තව යන්න ඕනේ කියලා කිව්වා කොල්ල සෙට් එකට රජකම් රජ කතා කියකින් ඉන්නවා දැන් රජුරුවගේ සෙට් එකම so very happy so සෙට් එක ඇත්තටම ට්‍රවල් කරන්න ඇයි කියලා ඇහුවොත් දෙන්න තියෙන උත්තරේ තමයි ඉතින් අපි ඉතින් අපේ ජොබ් එක කරලා ඉතින් ගොඩක් ස්ට්‍රෙස් වෙනවා ඇත්තටම නිවාඩුවක් හම්බෙන්න සම ගොඩක් සතියකට එකපාරක් වගේ ඉතින් ඒකෙදි මං ආසයි ඉතින් යාළුවොත් එක්ක එකතු වෙලා කොහේ හරි ගිහින් එක්කෙනා දෙන්නද තුන් දෙනා දාලා නැහැ යාළුවොත් එක්ක ගිහින් කොහේ හරි ගිහින් ස්ට්‍රෙස් එක රිලීස් කරන්න තියෙනවා ඒක ගොඩක් අපිට රිලැක්ස් එකට හේතු වෙනවා ඉතින් මං ගොඩක් කැමති ජීප් වලට ජීප් කිව්වේ පරණ ඇන්ටික් වාහන වලට ජීප් වලට ඉතින් ජීප් එකේ ගිහින් කන්දක් ළඟ තියලා ෆොටෝ එකක් ගහලා ඒක වෙනම ෆීලිං එකක් ඉතින් යාළුවෝ මගේ හොඳම යාළුවෝ සෙට් එකෙන් මගෙන් හිතන කොලෙජ් කාලේ නම් සෙට් වුණා ඒ මම හිතන අවුරුදු 7ක් 8ක් විතර වෙනකන් අපි ඉඳලා අපි ට්‍රැවල් කරන එකට ඉතින් ඒක වෙනමම ෆීලිං එකක් යාළුවොත් එක්ක ට්‍රැවල් කරනවා කියන්නේ. පුංචි කාලේ ඉඳන් ආසාව තිබ්බේ අලුත් දේවල් බලන්න. අලුත් තැන් වලට යන්න. ඊට පස්සේ මේ ටූරිසම් කියන ෆීල්ඩ් එකට ආවට පස්සේ කොහොමත් ඒ තිබ්බ ආසාව ඉෂ්ට කරගන්න හම්බුණා. අපි දැක්කේ නැති තැන් ගොඩක් බලන්න ගියා. අඳුරගත්තේ නැති මිනිස්සු අඳුර ගන්න හම්බුණා. ලංකාවේ තියෙන ලස්සන දේවල් බලන්න හම්බුණා. ඒ අපිට කරගන්න බැරි වෙච්ච ගොඩක් දේවල් කරන්න හම්බුණා. අලුත් තැන් වල යන්න. අලුත් මිනිස්සුත් එක්ක කතා කරලා ඒගොල්ලෝ කොහොමද ගියද කියලා දැනගන්න. ඒ වගේ ගොඩක් දේවල් කරන්න හම්බුණා. මචං ට්‍රැවලින් කියන්නේ මොකද්ද බං? පස්සියා මන්නම් කියන්නේ මම අත්නයි දෙන්නේ. ට්‍රැවලින් කියන්නේ සාමාන්‍ය මිනිස්සුන්ට ෆීලිං එකක්. ඒක මන්නම් කියන්නේ මහලු දෙයක් තියෙනවා. සිරාවට ට්‍රැවල් කරන්න හේතුවක් කොහොමද? සාමාන්‍යයෙන් මට හිතෙන දැනෙන විදිහට මිනිස්සු සතුටු විඳිනවම ට්‍රැවල් කරනවා. මිනිස්සු දුක විඳිනවම ට්‍රැවල් කරනවා. එතනම කිව්වොත් මිනිස්සුන්ට මුකුත්ම හිතෙන්නේ නැති වුණාම අලුත් දෙයක් හිතන්නත් මිනිස්සුන්ට ට්‍රැවල් කරන්න පුළුවන්. මම හිතන්නේ හේතු තුනකට කියලා තියෙනවා ඔය තුන තමයි. නැත්නම් අරකට මේකට කියලා එහෙම නෑව. අපි අනිත් අයත් එක්ක ගත කරන කාලයේ වටිනාකම දැනගන්නටත් වඩා අපේ ෆෝන්ස් වල කොච්චර කාලයක් අපි ගත කරනවාද කියන රිමයින්ඩර්ස් එන තැනටම අපිපත් වෙලා ඉන්නේ. ඉස්සර එහෙම දෙයක් තිබුණේ නැහැ. ඇත්තම කිව්වොත් අපි අනිත් මිනිස්සු දිහා බලනවටත් වඩා අපේ ෆෝන්ස් දිහා අපි බලන්න යොමු වෙලා ඉන්නේ. ඉතින් මේ ට්‍රැවල් කරන එකෙන් අපිට ලැබෙන දෙයක් තමයි මුහුණට මුහුණ සංවාද කියන දේ. යාළුවන් එක්ක විනෝද වෙන එක පුද්ගලයෙක් විදිහට වර්ධනය වෙන්න ගොඩක් හෙල්ප්ෆුල් වෙන දෙයක්. ඒක මේ ඩිජිටල් යුගයේ ගොඩක්ම අඩු වෙලා තියෙනවා. ඉතින් අන්තිමේදී මේ ට්‍රැවල් වල ගත්ත හොඳ ෆොටෝස් වලට වඩා මූලික අර්ථය වෙන්නේ අන්න ඒ දේ.
අපි ගත්ත ෆොටෝස් ටික තමයි අපි භුක්ති විඳපු අත්දැකීම් වල නිරූපණය. ඒක බෝනස් එක. ඒ වගේම තමයි අපි යන තැන අනුව ඒක සුපිරි බෝනස් එක. So මේ වීඩියෝ එකෙන් මම ගෙනාවේ මේ කොල්ල සෙට් එක ඇයි ට්‍රැවල් කරන්නේ කියන එක ගැන. So ඉස්සරහටත් මේ එක එක එපිසෝඩ්ස් වලින් එක එක ට්‍රැවලර්ස්ලා ඇයි ට්‍රැවල් කරන්නේ කියන එක ගැන මම ඉස්සරහට කියන්න බලාපොරොත්තු වෙනවා. because එක එක ට්‍රැවලර්ස්ලා ඒගොල්ලෝ ට්‍රැවල් කරන්න තියෙන හේතුව එකිනෙකට එකිනෙකට වෙනස්. So ඒක දැනගන්න මම හරිම excited. So ඕගොල්ලෝ කැමති ට්‍රැවලර්ස්ලා ඉන්නවා නම් ඒගොල්ලෝ ඇයි ට්‍රැවල් කරන්නේ කියන එක දැනගන්න ආස නම් ඒ ට්‍රැවලර්ගේ Instagram tag එක මම comments වල දාලා තියෙනවා. ඒකට මට ඒගොල්ලෝ contact කරලා ඒගොල්ලෝ එක්ක මේ series එක මට කරන්න පුළුවන් වේද කියලා මම බලන්න. and ඕගොල්ලෝ කැමති නම් මේ series එකට එකතු වෙන්න මගේ Instagram එකට message එකක් දාන්න. so අපිට පුළුවන් වෙයි එකතු වෙලා මේ වීඩියෝ එකක් කරන්න. because මම තාම YouTube වලට අලුත්. මමත් ආසයි ඔයගොල්ලෝ කවුද කියලා දැනගන්න. මොකද කිව්වා වගේ එක travel කරන්න තියෙන හේතු ගොඩක් තියෙනවා. ඒක හේතුවක් නෙමෙයි හැමෝටම තියෙන. so very excited to bring this new series to all of you. so ඉස්සරහට අලුත් videos වලින් හම්බෙමු. මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා all කියලා select කරලා තියාගන්න. so miss වෙන එකක් නෑ එක වීඩියෝ එකක්වත්. එහෙනම් guys, be safe, wear a mask, and see you in the next vlog. See you in the next series episode. See you guys.